ශ්‍රී ලංකාවට බිහි වුණු අලුත් තරුව දුලාජ් සමුදිත. ඔහුට ඊයේ පුළුවන් වුණා ඇෆ්ගනිස්තානයේ ඒ කණ්ඩායම සමග තරගයේදී ඔහුගේ ශ්‍රී ලංකා ඒ මංගල තරගය ක්‍රීඩා කිරීමට. ඉතින් මෙම තරගයේදී විශිෂ්ට පන්දු යැවීමක නිරත වෙමින් ඔහු ඇෆ්ගනිස්තාන ඒ කණ්ඩායමේ කඩුලු 5ක් ලකුණු 25ක් තුළ දවා ගැනීමට සමත් වුණේ. අපට ශ්‍රී ලංකා බිහි කළ සුපිරි වමත් වේග පන්දු යවන්නා චමින්ද වාස සිහිපත් කරමින් මෙම තරගයේදී අපට දුලාජ්ගේ හොඳ සංකලනයකින් යුතු පන්දු වාර කිහිපයක් දක්නට ලැබුණු අතර එහිදී ඉන්ස්විං පන්දු, යෝකර් පන්දු වැනි ඉතාම ප්‍රබල පන්දු කිහිපයක් ඔහු සතුව තිබුණා. ඒ වගේම ඔහු දිල්ෂාන් මధుශංක වැනි ක්‍රීඩකයන් සමග ඉදිරියේදී ජාතික කණ්ඩායම නියෝජනය දැක බලා ගැනීමට අපට හැකියාවක් ලැබෙනු ඇත. ඉතින් තරගයේ අවසාන කඩුල්ල ලබාගත් ඔහු ඔහුගේ මංගල තරගයේ කඩුලු 5කින් මේ විදියට අලංකාර කර ගැනීමට දුලාජ්ට හැකියාව ලැබුණා. ඉදිරියටත් මෙවැනි ක්‍රිකට් විස්තර සඳහා SLC Show YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.